අයිබෝන් සුබ දවසක් ක්‍රීමේන්ද්‍ර සමගින් එකතු විසිටින සියලුම දෙනාට ඔබ වෙනුවෙන් අද අපි අරන් ආවිලා තියෙන්නේ Nissan Caravan van එකක්. 1994 වර්ෂයේ නිෂ්පාදනය කළ තියෙන මේ van එක ලියාපදිංචි කළා තියෙන්නේ 1999. 2700 cc engine එකක් manual ගිය පද්ධතියක් තමයි මේකේ තියෙන්නේ. AC, power steering, power shutter තියෙන මේ van එකේ ඉතා සුව පහසු ඇජස්ටබල් සීට් සෙට් එකක් තියෙනවා වගේම ඇලෝ වීල් කරලා අලුත් ටයර් දාලායි තියෙනවා. කොට දොර හතර මාදිලියේ මේ වෑන් එක තියෙන්නේ බොරලැස්ගමුව ප්‍රදේශයේ තුන්වෙනි හිමිකරු ළඟ. මේ වෑන් එකේ එන්ජින් එක, බොඩි, පේන්ට්, ඉන්ටීරිය ඇතුළු සියලුම දේවල් ඉතා හොඳ මට්ටමේ තියෙනවා කියලයි ඒ හිමිකරු අපිට දැනුම් දුන්නේ. ඒ වගේම සියලු ලේකීවලිත් නිවර්තිව තියෙනවා. මේ Nissan Caravan van එකේ සම්පූර්ණ මිල වෙන්නේ 48,50,000යි. වාහනේ පරීක්ෂා කරලා බලලා මිල ගණන් තවදුරටත් සාකච්ඡා කරගන්න පුළුවන් කියලයි ඒ හිමිකරු අපිට දැනුම් දුන්නේ. තිරේදි සෙන අංකයෙන් හිමිකරුවම තලා ඔබට මේ පිළිබඳ වැඩිදුර විස්තර ලබා ගන්න පුළුවන්. ගිහින් එන්නම් සුබ දවසක් සියලුම දෙනාට.